අපි ගෙදරයන් කියන ඩෝන් ගාල හදියාව හදිමර මම උඩින්ම දීලා ඉස්සරහට වැටුණා. අගුණුකුල පැලස්ස නගරයේ යාන්ත්‍රික වැඩපළක තිබූ රසායනික ද්‍රව්‍ය සහිත බැරලයක් හදිසියේ පුපුර යාමෙන් අසල සිටි ශිෂ්‍යෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. පසුගිය දා සබස මෙම අනතුර සිදුව ඇති අතර අනතුරින් තොර ලැබූ සදීප චින්තන නැමැති 17 වරුදී සිසුවා හම්බන්තොට මහරෝහලට ඇතුළත් කිරීමෙන් පසු මිය ගියා. ඔහු අගුණුකුල පැලස්ස මහානාග විද්‍යාලයේ ගණිත අංශයෙන් උසස් පෙළ හදාරන සිසුවෙක්. අපි ගෙදරයන් කියනවා ඩෝන් ගාල හදියාව හදිමර මම උඩින්ම කියලා ඉස්සරහට වැටුණා. ඊට පස්සේ මේ එක්කෙනෙක් ඉඳන් කවර පැත්තෙන් මල්ලි කෙනෙක් වැටලා ගිහින් ගීම් බලනකොට තමයි සිද්ධිය වෙලා තියෙන්නේ. කීයට විතරද මල්ලි? 5ට විතර. හරියටම 5ට විතර. ආ සිද්ධිය අයින් අසින් දැක්කා. ඔව්. ඊට පස්සේ ස්පිතාට අරන් ගියාද? මම අරන් ගියා. ගල ප්‍රදේශයට සිදු වූ බරපතල තුවාල හේතුවෙන් සිසුවා මිය ගොස් ඇති අතර සිසුවාගේ මృత ශරීරය මේ වන විට හම්බන්තොට මහරෝහලේ මృత ශරීරාගාරයේ තැන්පත් කර තිබෙනවා. මේ සම්බන්ධයෙන් අගුණුකුල පැලස්ස පොලිසිය විසින් වැඩිදුර විමර්ශන ක්‍රියාත්මකයි. සදීප කියන්නේ අපේ යාළුවා. හිතුවේ නෑ මේ දෙයක් වෙයි කියලා. ඊයේ අවසත් හොඳට හිටියා. උදේ මම එක්ක හම්බ වෙලා කතා කරලා ගියා.